හරි ඉතින් අද තිබුණේ සොර චිත්‍රපටයේ ප්‍රීමියර් එක. ඉතින් අද රිලීස් වෙලා තියෙන්නේ. මම ඉතින් රියැක්ෂන් එක ඔල්රෙඩි දාලා තියෙන්නේ. ඒ නිසා ඉතින් ඒක ගැන ලොකුවට කතා කරන්නේ නැහැ. ඉතින් අද ප්‍රීමියර් එක හොඳට සිද්ධ වුණා. උලක් නැහැ ප්‍රශ්න නැහැ. කොහමද ඉතින් අද ඉතින් ඔයාලට බලන්න පුළුවන්. ෆිල්ම් හෝල්ස් මම දන්නකරින් 10ක් 20ක ප්‍රමාණයක රිලීස් වෙලා තියෙනවා. මම ඒකේ තියටර් ලිස්ට් එක දාලා තියෙනවා. කමෙන්ට් පෝස්ට් වල මම ඉස්සරහට තව අප්ඩේට්ස් එද්දි දාන්න. ෆිල්ම් එක හොඳට දිව්වොත් අර තව ස්ක්‍රීන්ස් වැඩි වෙයි. ඒකට ඒකත් අප්ඩේට්ස් වලට දාලා තියන්න. ඉතින් රියැක්ෂන් එකේ ඉතින් කියලා තියෙනවා කොහොමද ෆුල් පවර් බෑක් පර්ෆෝමන්ස් පිරිච්ච ෆිල්ම් එකක්. ඉතින් ඒත් සම්බන්ධ මූලික කරගෙන නිර්මාණය කරපු ඉතාමත් සුපිරි නියම චිත්‍රපටයක්. ඒ වගේම රියැක්ෂන් එකෙත් ස්පෙෂල් මෙන්ෂන් කරලා දනු ඒ කියන්නේ ඉතින් මට ඒකෙදි තව එකක් කියන්න අමතරේ ඒ තමයි යා ලස්සන ගීතයක් ගායනා කරනවා. ඒ කියන්නේ ඒකේ මියුසික් ඒ ගීතය ඇහුවම මට මතක් වුණේ ඇයි අද කාලේ මේ වගේ සින්දු ෆිල්ම්ස් වල නිර්මාණය වෙන්නේ නැත්තේ කියලා. මට ඒක දැනුනේ ගොඩක්. මොකද මේ වයිබ් එක අර අපි 2008 9 10 12 ආපු මේ වයිබ් එකේ සින්දු තිබුණා. ඒක අර නොස්ටැල්ජියා ෆීලිං එකක් අපිට ගන්න දෙනවා. ඔයාලට මතක ඇති. ඒ කාලේ 2010 කාලේ ආපු සින්දු කොච්චර මරද කියලා පටාත ලේව අපිට අදටත් අහනවා සිංගල. ඉතින් ඒ වයිබ් එක අපිට එනවා. ඉතින් ඒකත් මම ආසම් පොයින්ට් එක ෆිල්ම් එකේ. ඉතින් බලන්න අනිවාර්යෙන් සොර වෙනම ආදර්ශමත් කතාවක්. ඉතින් ඒ ආදර්ශමත් කතාවේ ඒ ආදර්ශය හොඳට ගන්න චිත්‍රපටයක් නරඹලා පවුලත් එක කියලා බලන්න. හොඳ චිත්‍රපටයක්. ඉතින් හරි වැඩි කතා කරන්න නැහැ. ඉතින් මෙතන මේ වීඩියෝ නතර කරන්න. ගොඩක් ස්තුතියි නරඹට. ඉතින් ලයික් and comment share කරන්න සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් මේ නත්තල ආරම්භයත් එක්ක ඔන්න සොරාව ඉස්සරහට ගොඩාක් චිත්‍රපටි ඉන්න තියෙනවා. ඒව ගැන කතා කරමු ඉස්සරහට නේද. සර්ප්‍රයිස් එකක් දෙන්න විදියක් නැහැ. මොකද තාම කන්ෆර්ම් නැති නිසා. නැත්තම් මට ඒක ගැන අනවුන්ස්මන්ට් එකක් දැම්ම දෙන්න තිබුණා. ඒ ගැන අනවුන්ස්මන්ට් එක දෙන්න. ඒ කියන්නේ කමියුනිටි පෝස්ට් වල ඇක්ටිව් වෙන විතර මම පෝස්ට් නම් සෑහෙන්න දානවා. ඒ වෙයි මම නිවුස් දෙනවා අනිවාර්යයෙන්. ඒකට බලන්න. ඊට හැමෙම ඊළඟ බ්ලොග් එකේ ඉතින් බයි. සොර බලන්න.